Hello dolls! ඔයාලට කොහොමද? ඉතින් ඔන්න අද මම මගේ මුළු දවසම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නයි යන්නේ. පේනවත් වගේ මං උදේ නැගිට්ටත් හරි දැන් කරන්නේ ඔයාලගේ මැසේජස් වලට රිප්ලයි කරන එක. ඉතින් වෙනදට වඩා මගේ ඩේලි රුටීන් එක පොඩ්ඩක් දැන් වෙනකොට වෙනස් වෙලා තියෙනවා. මොනාටත් කලින් කිරි එක බීලා හස්බන්ඩ්ව වැඩට පිටත් කරලා ඉන්න ඕනේ. ඊළඟට ඉතින් ලොකුම රාජකාරිය තමයි ගෙදර කාමරේ ඇඳ අස් කරන එක. ඇඳ අස් කරන වෙනුවට ඔයාලට පේනවා ඇතිනේ මම මොනවද කරන්න කියලා. ඉතින් මම කිව්වත් වගේ මගේ වෙනදා රුටින් එක නෙමේ දැන් තියෙන්නේ. මොකද ඔයාලා දන්නවත් වගේ මගේ අලුත් ඔන්ලයින් ෂොප් එකත් එක්ක මම පොඩ්ඩක් බිසි වෙලා ඉන්නේ. ඔයාලා දැනටමත් මගේ ඔන්ලයින් ෂොප් එක චෙක් කරේ නැත්නම් ගිහිල්ලා සර්ච් කරලා බලන්න www.pinkdiaries.lk කියලා. ඔයාලා ගර්ලි බඩු වලට කැමති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මගේ ෂොප් එක විසිට් කරන්නම ඕනේ. අද හස්බන්ඩ් දවල්ට කෑම කන්න ගෙදර එන්නේ නෑ කිව්වා. ඉතින් මම හිතුවා මම තනියම ඉන්නත් එකේ කෑම උයලා අනිත් වැඩ ටික පටන් ගන්න ඕනේ කියලා.
අද මම උයන්නේ මං ආසම කෑමක්. පොඩි කාලේ ඉඳන් මං හරි ආසයි කරවල කන්න. හැබැයි හස්බන්ඩ් නම් එච්චරම කැමති නෑ කරවල කන්න. ඒත් ඉතින් මං ආසයිනේ. ඉතින් අද එයා දවල්ට නැතිත් හින්දා මං හිතුවා කරවල හදන්න. ගෝවා තෙල් දාලත් එක්ක. මේ දවස්වල යුරෝපේ ගොඩාක් පැතිවල ටිකක් ක්ලවුඩි නැත්තම් කරුවල ස්වභාවයක් තමයි තියෙන්නේ. මොකද ඉතින් දැන් මේ වින්ටර් එක කාලෙනේ. ඉතින් ඒකෙන් හින්දා ටිකක් කරුවලයි. ඉතින් මං ගොඩක් වෙලාවට කරුවලට එච්චරම ආස කෙනෙක් නෙමෙයි. කෑම උයනවා වෙන වැඩ කරනවා කියලා නෑ ඉතින්. මං මගේ බිස්නස් එකේ වැඩ කටයුතුත් YouTube එකේ වැඩ කටයුතු සියල්ලක්ම මගේ ගෙදර වැඩ කරන ගමන්ම තමයි කරන්නේ. මං හරි ආසයි අපේ ගෙවල් ගාව ඉස්කෝලයක් තියෙනවා. ඉතින් ඉස්කෝලෙන් හවසට ඉස්කෝලේ ඇරිලා ළමයි ගෙදර යනවා බලන් ඉන්න මං හරි ආසයි. මොකද එතකොට මට මගේ පොඩි කාලේ මතක් වෙනවා. කෑම ලෑස්ති. එහෙනම් ඉතින් ගිහිල්ලා තනියම කන්න තමයි තියෙන්නේ.
ගෙදර ඉන්න වෙලාවට සමහරක් වෙලාවට කල්පනා වෙනවා අපි එළියට ගියපු දවස් ගැන. ඒ කියන්නේ නිදහසේ එළියට ගිය දවස්. දැන් ඉතින් මේ COVID-19 තත්ත්වෙත් එක්ක අපිට එහෙම නිදහසක් නෑනේ ඇත්තම කිව්වොත්. ඉතින් මං සමහරක් වෙලාවට අපි නිදහසේ ගිය තැන් එහෙම වීඩියෝස් වල බලනවා මගේ ෆෝන් එක through. ඉතින් ඒ වගේ මොහොතක් තමයි මේ දැන් ඔයාලා දකින්න යන්නේ. මම ඕටම් එක කාලේ මායි මගේ හස්බන්ඩුයි එක්ක පික්නික් එකක් ගිය දවසක්. ගෙදර වැඩ ඔක්කොම ඉවර වුණාට පස්සේ මම හරියටම කම්පියුටර් එක ඉස්සරහා ඉඳගෙන මගේ වැඩ කටයුතු සියල්ලක්ම ඊට පස්සේ ඉඳන් කරගන්නවා. ඉතින් එතන ඉඳන් දිගටම මම ගොඩක් වෙලාවට කරන්නේ කම්පියුටර් එකේ මගේ අවශ්‍ය වැඩ කටයුතු සියල්ලක්ම ඉවර කරන එක. අද ඔන්න අපි තීරණය කරා හස්බන්ඩ් වැඩ ඇරිලා ගෙදර එන්න කලින් එහෙම්මම එයත් එක්ක ප්‍රයිමාර්ක් එකේ shopping යන්න. ඉතින් මං හිතනවා ඔයාලත් කැමති වෙයි මාත් එක්ක shopping යන්න. මොකද මං දන්නවා ඔයාලා හරි කැමති මෙහි shops වල තියෙන්නේ මොනවාද කියලා බලා ගන්න. ඉතින් ඔන්න ඕක තමයි මගේ
A Day in My Life කියන වීඩියෝ එකේ ඔයාලට අද දිනේදී දැක ගන්න පුළුවන් මොනවාද මං කරේ කියලා තමයි මං ඔයාලත් එක්ක ෂෙයා කරේ. ඉතින් මං හිතනවා ඔයාලා මේ වගේ වීඩියෝස් වලට ගොඩක් කැමතියි කියලා. මොකද ඔයාලා ගොඩක් මගෙන් රික්වෙස්ට් කරනවා මේවා. ඉතින් ඔයාලා මේ වගේ වීඩියෝස් ඉදිරියේදී දකින්න කැමති නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දීලා ඔයාලගේ අදහස් සියල්ල පහලින් කමෙන්ට් කරන්න. ඒත් එක්කම ඔයා අදම නම් මගේ වීඩියෝ එකක් බැලුවේ අනිවාර්යෙන් මගේ ඩෝල් ෆැමිලි එකත් එක්ක එකතු වෙන්න කියලා මං ආරාධනා කරනවා. ඒකට කරන්න ඕනේ මගේ YouTube channel එකේ subscribe button එක ඔබන එක. ඒත් එක්කම මේ වෙනකොට ඔයාලා දන්නවා ඇති මගේ online shop එක PEIRIS by Kaushi කියන online shop එක. ඉතින් ඔයාලට මම මෙතනින් දාන්න මගේ website එක, එතකොට මගේ Instagram page එකයි Facebook page එකයි. මේ ඔක්කොම හරහා ඔයාලට පුළුවන් මගේ online shop එක ගැන දැනගන්න. ඒ වගේම ඔයාලට මට direct message කරන්න පුළුවන් WhatsApp through මෙන්න මේ number එකෙන්. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙනකන් ඔයාලා හැමෝටම ආදරේ. චාෝ.